ආයුබෝවන් ආදරණීය දුවේ පුතේ, මම NH කුසල් සචින්තක, පානදුර ශාන්ත ජෝන් ජාතික පාසලේ 13 වසරක අඛණ්ඩ අධ්‍යාපනය වෘත්තීය විෂය ධාරාවේ සම්බන්ධීකාරක. පානදුර ශාන්ත ජෝන් ජාතික පාසල තුළ වෘත්තීය විෂය ධාරාව, එහෙමත් නැත්නම් උසස් පෙළ වෘත්තීය විෂය ධාරාව වසර 3ක සිට ක්‍රියාත්මක වෙනවා. මේ වසරේත් අපි බලාපොරොත්තු වෙනවා ඔබ සඳහා විශේෂ විෂයන් කිහිපයක්ම හඳුන්වා දෙමින් මේ විෂය ධාරාව පවත්වාගෙන යන්න. උදාහරණයක් ලෙස ඇලුමිනියම් පිරිසැකසුම්කරණය, ලෝහ පැහැස්සුම් තාක්ෂණය, රාසායනික කලාව, ක්‍රීඩා හා ශාරීරික අධ්‍යාපනය, මෝටර් කාර්මික තාක්ෂණය, සංචරණ හා සත්කාරක සේවා යන විෂයන් පාසල තුළ අපි ක්‍රියාත්මක කිරීමට බලාපොරොත්තු වෙනවා. දරුවනේ, ඔබට ඔබ උසස් පෙළ හදාරලා රැකියාවකට ප්‍රවේශ වීමේ බලාපොරොත්තුවෙන් තමයි සියලු දෙනාම ඉන්නේ. ඉතින් අපි ආරාධනා කරනවා අපේ විෂය ධාරාව රැකියා සඳහාම ඉලක්ක කළ විෂය ධාරාවක්. ඉතින් ඔබ සැමට ආරාධනා කරනවා ඔබගේ අපොස සාමාන්‍ය පෙළ ප්‍රතිඵලය කුමක් වුවත් කිසිම ගැටලුවක් නෑ. ඔබගේ ප්‍රතිඵලය නොසලකා වෘත්තීය විෂය ධාරාව සමග එක්වන්න, අප සමග එක්වන්න, එක් වෙලා ඔබගේ අනාගත වෘත්තීය ජීවිතය සාර්ථක කරගන්න පාසලෙන් ලබා දෙන අවස්ථාව ප්‍රයෝජනයට ගන්න කියලා අපි ඔබට ආරාධනා කරනවා.